Welcome to Ipal channel. Countries we avoided. විකුණන්නේ නැති රටවල් වලට විකුණමු. එහෙම කියමුකෝ. Right. අපි මෙච්චර කාලයක් කරගෙන ආපු කෙනෙක් ඉන්නම් දන්නවා. Right. මේ countries අපි අයින් කරනවා. මගේ exclude list එකේ තියෙනවා අයින් කරන්න කියලා. මම ඒ list එකත් mention කරන්න description එකේ. ඒකතොර exclude කරන්න countries ටිකක් තියෙනවා. ඒ ටිකත් අයින් කරලා තමයි කරන්නේ. Right. මේ countries වලට අපිට පුළුවන් විකුණන්න. Sales might be there. Sales තියෙනවා. මේක කෙනෙක්ට හිතෙන්න පුළුවන් right මේක රිස්ක් එකක් නේ කොහොමද කරන්නේ right රිස්ක් එකක් තමයි හැබැයි රිස්ක් එක තුලින් සේල්ස් ගන්න පුළුවන් මේ කාලේ ඇත්තටම මේක පාවිච්චි කරන්න පුළුවන් හැබැයි ඊට පස්සෙත් හරියට හිතුවොත් ලොකු දෙයක් කරගන්න හැකියාව තියෙනවා right සේල්ස් තියෙනවා අනිවාර්යයෙන්ම සේල්ස් තියෙනවා මේ කන්ට්‍රීස් වලට අපි යවන්නේ නැති රීසන් එකක් තියෙනවා ඒ කියන්නේ shipping cost high ඒක නිසා එතකොට මොකද්ද මෙතනින් කරන්න පුළුවන් short list your existing listing ඔයාගේ existing listing ටිකක් short list කරගන්න මම ගොඩාක් වෙලාවට කියන්නේ ඒකයි මේ list short list කරගන්න එකෙන් තමයි අපිට පේන්නේ මොකද්ද කියලා. ඔයාලා විකිනෙන්නේ නැති විකිනෙන ඕන දෙයක් කමන්නේ ඔයාට හිතෙනවා right මේක මෙන්න මේ countries වලට example එකකට අපි හිතමු Central America වල ඔක්කොම රටවල් ටිකට ඔයාට යවන්න කියලා exclude කරන ටිකක් තමයි අයින් කරලා ඔක්කොටම යවන්න ඕන නම් ඔයා එතකොට දන්නවා right මෙන්න මේවට යවන්න බෑ. මේවට යවනකොට shipping cost එක high. හැබැයි ඔයාට හිතෙනවා නම් right මේ countries වල කෙනෙක්ට මේක ගන්න හැකියාවක් තියෙනවා නම් ආශාවක් තියෙනවා කියලා ඔයාට පුළුවන් ඒක enable කරන්න exclude listing එකට ගිහිල්ලා. Change prices and offer free shipping. මේ අවස්ථාවේදී ඔයා price එක change කරන්න. right මේකෙදි high end items එක focus කරගන්න පුළුවන් ගොඩක් හොඳයි මොකද high end item වල අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ shipping cost එකත් ඔක්කොම add කරලා free shipping offer කරනවා ඒ වගේ countries වලට. හැබැයි අලි එකෙන් යවන්නේ නැත්තම් ඒවා අනිවාර්යයෙන්ම neglect කරලා දාන්න ඒවායි මේ එකතු කරගන්න යන්න එපා. එතකොට අපි හිතමු price එක $40කට තිබ්බ එක ඔයාට shipping cost එක අපි හිතමු තව 40ක් යනවා කියලා කෙලින්ම ඔයාගේ profit එකත් end කරලා ඒක දාන්න. දාලා free shipping offer කරන්න අනිවාර්යයෙන් මේ රටේ බලන කෙනෙක් free shipping දැක්ක ගම ඒක ගන්නවා. මොකද ඒගොල්ලෝ දන්නවා මේ වගේ international websites වලින් මේක එවන්න නැහැ කියලා. right බල්ල පොඩක් කෑ ගන්නවා very excuse කරන්න. ඉතින් එතරදී ඒගොල්ලන්ට හැකියාව තියෙනවා. ඒගොල්ලෝ දකිනවා right මේක free shipping නා right. ඒ ගන්න ගොඩක් පෙළඹෙනවා. ඉතින් ඉක්මනට ඒකේ sale එකක් නැතු වුණත් කෙනෙක් view එකක් හරිය ලබා ගන්න පුළුවන්. මොකද මුකුත් නොකන කරින් ඉන්න එකෙන් ට්‍රික් එකක් විදිහට මේක යන්නේ. ඉතින් Tamanට හැකියාව තියෙනවා මේකෙන් පොඩ්ඩක් මේව කරන්න. ඉතින් ඒක හැම එකකම දාගන්න ගිහිල්ලා shipping cost අරගෙන මේ අමාරු වැටෙන්න එපා. හරියට short list කරගෙන හරියට Excel sheet එකක් හදලා right මේක USA වලට මේක free shipping නම් මේකට මෙච්චර ගාණක් යනවා. එහෙනම් මම මේක කොහොමද වෙනස් කරන්නේ? අන්න ඒ විදිහට. එතකොට USA කෙනෙක් ඇවිල්ලා මේව කරනකොට අනිවාර්යයෙන්ම offer එක දාලා තියෙනවනේ. එතකොට එයා best offer එකේ හදිසියට එයා ගත්තොත් it's a bonus for you. වට bonus එකක් වැඩිපුර මේ profit එකක් ලබා ගන්න පුළුවන්. ඒක දෙපැත්තම තියෙනවා. ඉතින් හරියට හිතුවොත් මම හිතනවා මේ දෙයක් කරගන්න ලොකු හැකියාවක් තියෙනවා කියලා. Make sure not to double check but triple check. මම මේක කියන්නේ double check කරලා විතරක් ඉන්න එපා prices ගැන. triple check කරන්න. තුන් පාර, හතර පාර check කරන්න. නැත්තම් මේ වගේ රටවලට එවද්දි වාට ලොකු ගාණකට මේක අපි දන්නවා ෆීජි ගොඩක් ඒවල තියෙන පොඩි දේවල් වලට ලොකු ගාණක් යනවා. ඉතින් ඒකෙදි මේව කරන්න sellers ලටත් ඕනනම් කතා කරලා පොඩි discount එකක් ගන්න මේ රටට යවන්න පුළුවන්ද මෙහෙම දෙයක් කරන්න පුළුවන්ද කියන එකත් අහගන්න. ඉතින් හැකියාව ලැබේ. ඔයා කොච්චර කතා කරනවනම් කොච්චර sellers ලත් එක්ක කොච්චර communicate කරනවනම් buyers ලත් එක්ක sale එක කියන එක හැමදාම තියෙයි. ඔයා busy නම්. ඔයා busy කෙනෙක් නම් මේ eBay කියන එක ඇතුලේ. මේ කියන්නේ ඔයාට sales තියෙනවනේ. ඒ කියන්නේ ඔයා දෙපැත්තටම කතා කරනවා. මුකුත් නොකරවා ඉන්නවනම් ඔයා බිසිත් නෑ ඔයාට සේල්ස් එන්නේ ගොඩක් අඩුයි. ඔයා කොපි කරන කෙනෙක් වෙන්න ඇති සේල්ස් උත් අඩු වෙන්නේ. ඉතින් ඔයා බිස්නස් එකේ ඉන්නවනම් you don't have time. ඔයාට ටයිම් ගොඩක් අඩු වෙයි මේ දේවල් කරන්න. මොකද අර හේන් සප්ලයිට කතා කරන මේ බයට කතා කරන මේ ලිස් කරන හැමදේම. ඉතින් තමන්ගේ කාලය කල්පනා කරන එක හැමදේම කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ දේ තොඩුර දාගෙන සේල් එකක් ඇති කරගන්න හැකියාව ලැබේ. Create sales. End of the day you should create sale. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් හබ් එකත් subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත ඉදිරියට අපිට challenge. And all the very best. Bring model Sri Lanka. Happy selling.